ආදරයෙන් පිළිගන්නවා SLS Tech YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ කොහොමද portable subwoofer එකකට USB kit එකක් එක්ක volume control එකක් දාගන්නේ කොහොමද කියලා. හරි, අපි දැන් වැඩේ කරන්න ගමු. ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මේ subwoofer එක. මේකේ ඔරිජිනල් ආපු USB kit එක අවුට් වෙලා තිබ්බේ ඒකේ මේන් මයික්‍රෝ කන්ට්‍රෝලර් එක එහෙම පිච්චිලා තිබ්බේ IC එක එහෙම. ඒ නිසා ඒක හදන්න බෑ. හැබැයි මේකේ ඇම්ප් එක හොඳට වැඩ කරනවා. ඒක නිසා මේකයි වැඩ කරනවා නම් මේකට අපිට USB kit එකක් වෙන්න මේ USB kit එකක් දාලා තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඒ නිසා මට මේකට මෙතනින් මේකේ කපා ගන්න සිද්ධ වුණා. මේක දාගන්න මේක මෙතනින් මේ කපාගෙන ඒක හදාගන්න සිද්ධ වුණා. ඊට පස්සේ මම මේක දාලා බැලුවාම මේ USB kit වල මම දැකලා තියෙන ප්‍රශ්නයක් තමයි සමහර ඒ වගේ වොලියුම් මේක අඩු වැඩි කරන්න තිබ්බට හරි විදිහට මේකේ වොලියුම් එක අඩු වැඩි වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් 3ට 4ට يعني 3 ඉඳලා 7 වෙනකම් වගේ එකම සවුන්ඩ් ලෙවල් එක තියෙන්නේ, අඩු වැඩි වෙන්නේ නැහැ. ඒක වොලියුම් ප්‍රශ්න මේකේ තියෙනවා. ඒක නිසා මේකට කරන්න වෙන දේ තමයි වොන්න මේ වගේ වොලියුම් කන්ට්‍රෝල් එකක් මේකට දාගන්න එක. මම මේක මේ විදිහට ඒක බෝඩ් එක ගහලා ලස්සනට හදාගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ විදිහට හදාගන්න. මම මේක ඩයග්‍රෑම් එක දැන් කියලා දෙන්න යන්නේ. මේ විදිහට ගත්තොත් වොලියුම් කන්ට්‍රෝල් එක අපි මෙන්න මේ අතර තියාගත්තොත් මේ ෂාෆ්ට් එක උඩට ඉන්න විදිහට තියාගත්තාම ඒ විදිහට තියන් ඇන්දු වොලියුම් කන්ට්‍රෝල් එක මෙහෙම ඇවිල්ලා මෙහෙම එනවා ඔය ඉස්සරහින් තියෙන පින් තුන. මම මේකට දැම්මේ ස්ටීරියෝ වොලියුම් කන්ට්‍රෝල් එක. එතකොට මේක ෂාෆ්ට් එක මෙහෙම ගත්තාම මෙහෙම තියෙන්නේ ඉස්සරහින්. එතකොට අපි මේකට දෙන්න ඕන මේ මැදට තමයි ග්‍රවුන්ඩ් දෙන්න ඕනේ. ඒ කියන්නේ තව මේක ස්ටීරියෝ එක වගේ නම් මෙන්න මේ වගේ ස්ටීරියෝ මෙන්න මේ විදිහකට තමයි මේකට දැම්මේ. ස්ටීරියෝ එක නම් පේන ඇති පින් දෙකක් වෙනවා. මෙතන ඉස්සරහයි පිටිපස්සයි මොනෝ ඒ වගේ එහෙම එකයි තියෙන්නේ. හැබැයි දැන් මේක ස්ටීරියෝනේ. left right දෙකම යන්න ඕන හින්දා ස්ටීරියෝ වොලියුම් කන්ට්‍රෝල් එකක්ම දැම්මා. එතකොට මේ වගේ එහෙම දෙකක් එනවා. ඒ නිසා මේ වොලියුම් කන්ට්‍රෝල් එකක් ගත්තාම මේකේ මේ පළවෙනි පින් දෙක පළවෙනිම තියෙන ඉස්සරහා පස්ස පින් දෙක එකට එකතු කරලා ඒ දෙක දෙන්න ඕන ග්‍රවුන්ඩ් එකට. G මැද පින් දෙක. ඒ කියන්නේ මැද මෙන්න මේ දෙක දෙන්න ඕන ඇම්ප් එකේ අවුට්පුට් එකට. ඒ කියන්නේ මේ සබ්වූෆර් එකේ ඇම්ප් එකට ඉන් කරන තැනට. මේක මෙහෙම දාගත්තොත් මේක L කියලා මේක R කියලා මේක දෙන්න ඕන ඇම්ප් එකේ. මේක දෙන්න ඕන ඇම්ප් එකේ ඉන් එකට. සබ් ඇම්ප් ඉන් එකට. ඇම්ප් එකේ ඉන් එකට දෙන්න ඕන මේ දෙක. මේක ග්‍රවුන්ඩ් එක දෙන්නත් ඕන ඇම්ප් එකේ ග්‍රවුන්ඩ් එකට. එහෙනම් ග්‍රවුන්ඩ් එක දැන් ඔයගොල්ලන්ට පේනවා ඒක. මම ග්‍රවුන්ඩ් එකට දෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන එනවා. මෙන්න මේකේ තියෙන මෙන්න මේ තුන්වෙනි පින් ඉස්සරහා පස්ස පින් දෙක. ඒක තුන්වෙනි ඉස්සරහා පස්ස පින් දෙක. ඒක මෙහෙම ඒක දෙන්න ඕන අපේ USB kit එකට. USB kit එකට අපි ඒක එහෙම දෙන්න ඕන. USB kit එකට අපි එහෙම දෙන්න ඕන. USB kit එකේ L එක අරගෙන ඇවිල්ලා මේක එකට දෙනවා. USB kit එකේ R එක අරන් ඇවිල්ලා audio R එක අරන් ඇවිල්ලා මේක පිටිපස්සෙකට දෙනවා.
ඔල මේක මාරුණාට අවුලක් නෑ මේ කනෙක්ෂන් දෙක. මොහරි ඉස්සරහ පස්සට දෙන්න තියෙන්නේ USB කිට් එකෙන් ලයින් left right line දෙක. ඊපස්සේ USB කිට් එකේ ground එක දෙන්න ඕන මෙන්න මේකේ ground එකට. මෙන්න මේකේ ground එකට කනෙක්ට් කරන්න. ඕක තමයි ওই විදිහට තමයි මේක යන්නේ. ඔයගොල්ලන්ට පැහැදිලිද දන්නේ නැහැ. පැහැදිලි ඇති කියලා මම හිතනවා. දැන් මේ විදිහට තමයි මම මේක හදාගෙන තියෙන්නේ. පස්සට මේක හදාගත්තා මම පොඩි අයින් කරපු USB කිට් එක කනෙක්ටර් කැල්ල උඩ දාගෙන ලස්සනට මම මේක හදාගත්තා. මොකද මේ කනෙක්ටරෙන් තමයි මේකෙන් තමයි අපේ ඇම්ප් එකට යන්නේ. සබ්වූෆර් ඇම්ප් එකට. මොකද ඒකේ කනෙක්ටර් තියෙන හින්දා මම ඒකට දාගත්තා. තවත් වැඩි ලස්සනට තියෙන ඕන හින්දා. මෙන්න මේක තමයි මේකේ ඇම්ප් එකට යන්නේ. මේක AUX පින් එක. පිටිපස්සෙන් AUX පින් එක මේක තමයි අර USB කිට් එකට 12 වෝල්ට් එන්නේ මෙන්න මේ ලයින් එකේ. තව USB කිට් එක ගත්තු. මේකට මම දාන්න යන්නේ. USB විතරයි තියෙන Bluetooth නෑ. මෙන්න මේ වගේ කැප් එකක් දාගන්න. මේකට දාන්නේ 1200 මයික්‍රෝෆැරඩ් 16 වෝල්ට් කැප් එකක්. ඔයගොල්ලෝ මෙන්න මේ වගේ කැප් එකක් මෙතනට දාගන්න. කැප් එකේ දාන්න එක මේකේ වෝල්ට් දාන එකට දීලා කැප් එකේ මයිනස් වෙන එක මේකේ ග්‍රවුන්ඩ් එකට දෙන්න. මොකද මේක පවර් හම් එහෙම නැති වෙනවා. YouTube එකේ මම ඕන තරම් වීඩියෝ එකක් ලා ගන්න පුළුවන්. පවර් හම් නැති කරනවා මෙන්න මේක දැම්මම එතකොට එක හම් මේවා එන්නේ. අපි දැන් මේක මෙන්න මේකත් එක්ක අපි මේකට දාගෙන බලමු අපේ වැඩේ හරියයිද කියලා. මේක ඉස්සරහා පැනල් එක තමයි මේ තියෙනවා. මම මෙතන පොඩි සිදුරක් හදාගත්තා. මේ වොලියුම් කන්ට්‍රෝල් එක දාගන්න. මේ අර මේකේ ආපු ඔරිජිනල් ආපු කිට් එකේ මේ බටන්ස් ටික තමයි මෙතන තියෙන්නේ. ඒකේ බටන් කන්ට්‍රෝල් එකේ තියෙන PCB එක මම මේ වයින් කරන්න ගියේ නෑ. මම මේක දැන් මෙන්න මෙතනට දාගන්නවා. මේ හිල්ලට මම මේක දාගන්න. එන්න. මම මේකේ නට් එක මේකට දාගන්න. මම 10 අතුරකින් 10 සයිස් එක 10 අතුරකින් මම මේක පොඩ්ඩක් මිහිට තද කරගන්න. වැඩියම තද කරන්න එපා. මොකද මේ ප්ලාස්ටික් සර්කිට් බෝඩ් එකෙන් කැඩලා යන්න පුළුවන්. මෙතන හදාගත්ත. ඒක මිහිට අතේ ගානකට පොඩ්ඩක් තද වුණාම ඇති. පුර තද කරන්න ඕනේ. මොකද ගානට වගේ තද වුණාම ඇති. මේ ගානට මම මේක තද කරගෙන මේකට මම වොලියුම් නොබ් එකක් දාගන්නවා. ඔයගලන්ට පුළුවන් නොබ් එකක් දාගන්න. මේ විදිහට. මේ නොබ් ගන්නක් තියෙනවා එනවා. මේ නොබ් ඕන තරම් පරණ අයින් කරන සෙට් වලින් උත් හොයාගන්න පුළුවන්. මේක මේ දාගත්තා. දැන් අපි මේකට ඒක දාගන්න තමයි තියෙන්නේ. මුලින්ම මම USB කිට් එක මේකට හයි කරන් ඉන්නවා.
මේකට 50ගේ එකක් තමයි දැම්මේ මට කියන්න බැරි වුණා 50ගේ ප්‍රීසෙට් මේ වොලියුම් කන්ට්‍රෝල් එකක් තමයි දැම්මේ මේකට මම 2030 එන ඇම්ප් එකට TDA 2030 මේකේ ඔඩියෝ කනෙක්ටර් එක මේකට සෙට් කරගන්නවා කිට් එකට අපි ඉතින් මේකේ FM antenna wire එක මේකේ wire එක මේකට කනෙක්ට් කරගන්න මේ තියෙන්නේ මේකේ FM antenna වට යන wire එක subwoofer එකේ රතු පාට wire එක හරි දැන් මම මේ කහ පාට වයර් එක මේකට සම්මගෙන ඉන්නවා මම විදිහට හීට් පිලි යල්ලක් දාගෙන මේකට වයර් එක අම්ම ගන්නවා පාස් කරන්න නම් අවශ්‍යම නැහැ ඔයගොල්ලෝ කැමති නම් පාස් කරන්නත් පුළුවන් මේක පාස් කරන්න නැත්තේ හදිසියකවත් මේ කනෙක්ටර් වලින් ගලවනවා වගේ මේක ගලව ගන්න පුළුවන් විදිහට තියෙනවා හින්දා ඒ ඉන්ස්ට්‍රුමන්ට් නම එකක් හින්දා දැන් මම මේ හීට් සීලින් කෑල්ල මේකට දීලා වහගන්නවා හරි දැන් මේකේ ඔඩියෝ අවුට් එක මම කනෙක්ට් කරගන්න ඕන අපේ වොලියුම් කන්ට්‍රෝල් එකේ තියෙන එකට මේක ඉන්නේ මේ රතු පාට එක මේක නම් මේ රතු පාට වයර් එක මම කනෙක්ට් කරගන්න හරි මම මේ වයර් එකක් දැන් මේකට කනෙක්ට් කරගත්තා දැන් මේකේ තියෙන්නේ මේ 12 වෝල්ට් එන පවර් සප්ලයි ලයින් එකක් ඒ විස්ලි කිට් එකට සම්බන්ධ කරගන්න මම ඔක්කොම සම්බන්ධ කරගෙන තමයි තියෙන්නේ. ඉතින් මේකට පවර් දීලා බලන්න. වැඩි හරියයිද කියලා. මේක මේ විදිහට මේකට සෙට් කරන් ඉන්න. ඉතින් මේකේ ස්පීකර් එක මේක කනෙක්ට් කරගන්නවා. ඒ වැඩි හරියද බලන්න. මම මේකට පවර් දීලා බලනවා. පවර් ආවා. දැන් ඉතින් සවුන්ඩ් එකක් තාම ඇහෙන්නේ. අපි වොලියුම් මේ USB කිට් එකේ වොලියුම් එක බලමු. ඒක 45ක් 44 තියෙනවා. දැන් අපි මේක ටික ටික වැඩි කරලා බලමු. ඔයගලන්ට ඇහෙනවා ඇති. Address point Anuradhapura තම කැකිරාව කුවේ සවුත් ඔයාලට ඇහෙනවා ඇති. 1,50,000කට විදේශර ඔයගලන්ට ඇහෙනවා ඇති. දැන් වොලියුම් කන්ට්‍රෝලර් මේකේ හොඳට වැඩ කරනවා.
ඉස්සෙල්ල නම් මේ USB කොන්ටෝල් එක හරහය වොලියම් කොන්ටෝල් අඩු වැඩි කරද්දි හරි විදිහට මේක කොන්ට්‍රෝල් කරන්න බැහැ සාමාන්‍යයෙන් තුනේ ඉඳලා 7ට වෙනකන් දැම්මත් එක වොලියම් ගාන තියෙන්නේ ඒක හරි වොලියම් හරි විදිහට වොලියම් කොන්ට්‍රෝල් වෙන්නේ ඒක ඉතින් කරන්න පුළුවන් මේ වගේ වොලියම් කොන්ට්‍රෝල් එකක් දාලා 200 අපේ වොලියම් කොන්ට්‍රෝල් වෙන ප්‍රශ්න හදාගන්න එහෙනම් අද වීඩියෝ එකෙන් මොන හරි ඔයගොල්ලෝ දැනගන්නද කියලා හිතෙනවා අපි තවත් වීඩියෝ එකකින්ම හම්බෙමු